2.5 million worth scholarship එකට apply කරන්න කැමතිද? We have a product for you in UK. UK කිව්වම සමහර අය බයයි. හැබැයි බය වෙන්න දෙයක් නෑ. මේක UK කිව්වම මේක ලන්ඩන්, ඉංග්ලන්ඩ් වලට විතරක් කොටු වෙන්නේ නෑ. Scotland, Wales and Northern Ireland පැත්තෙත් countable for UK. මේවල තියෙනවා ඔයාලට opportunity එකක්. Few universities are offering one day classes. සතියට එක දවසයි තියෙන classes. ඉතුරු දවස් ටික online ඔයාලට කරන්න පුළුවන්. එතකොට ඔයාලට flexible timetable එකක් මේගොල්ලෝ දීලා තියෙනවා. Early bird scholarship එකක් දීලා තියෙනවා 2500 pounds value. ඉතින් වෙලාසනින් දාන අයට මේක apply කරන්න පුළුවන්. මේක සෙප්තැම්බර් ඉන්ටේක් විතරයි දැනට මේ offers ටික issue කරලා තියෙන්නේ. IELTS waivers ගොඩක් අය ඉල්ලන දෙයක්. IELTS waivers තියෙනවා. ඔයගොල්ලෝගේ English medium studies වලට medium of instruction letters දාලා ගන්න පුළුවන්. ඒ වගේම තව යුනිවර්සිටිස් තියෙනවා ඔයාලට ඩිපොසිට් එක, කැෂ් ඩිපොසිට් එක අඩුවෙන්ටම යන. ගිහිල්ලා ඉන්ස්ටෝල්මන්ට් බේසිස් ඉන්ස්ටෝල්මන්ට් 6කට විතර කඩලා ගෙවන්න පුළුවන් යුනිවර්සිටිස් තියෙනවා. UK visas ගත්තොත් these days හැමතැනින්ම refusals එද්දි UK visas still granting. අනිත් එක UK visas ඇවිල්ලා student friendly, reliable for you. Universities, main universities in UK, world recognized global universities in UK. ඒත් ඔයගොල්ලන්ගේ ඩිග්‍රී එකේ ඒත් හරිම වැලියු එක ගන්න පුළුවන් solid රටක් UK. ඉතින් education purposely target කරන් යන ස්ටුඩන්ට්ස්ලාට ගිහිල්ලා එන්න ඇවිල්ලා ලංකාවේ හෝ වෙන රටකට ස්ටේබලයිස් වෙන්න කැමති ස්ටුඩන්ට්ස්ලාට UK කියන්නේ අයිඩියල් චොයිස් එකක්. මොකද ඔයාලගේ ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකේ වැලියු එක undeniable. මේ දවස්වල තියෙන අලුත්ම චේන්ජස් තමයි ට්‍රැෆික් ලයිට් සිස්ටම් එක. ට්‍රැෆික් ලයිට් සිස්ටම් එකේ red light, amber and green. ඉතින් මේ වලින් ඔයගොල්ලෝ මොනවද බලන්නේ ඉමිග්‍රේෂන් එක. ඔයගොල්ලන්ගේ තියෙන බැක්ග්‍රවුන්ඩ් එක, ඔයගොල්ලන්ගේ තියෙන එඩියුකේෂන් කේපබිලිටි එක, ජෙනුයින්නස් එක and commitment from the universities to the students. ඉතින් මේ ඔක්කොම ඉන්ටිග්‍රේට් කරලා තමයි මේ සිස්ටම් එක හදලා තියෙන්නේ. This is worth for you. This is good for you. එතකොට යුනිවර්සිටි පැත්තෙන් තියෙන ඔයගොල්ලන්ට තියෙන රෙස්පොන්සිබිලිටීස් ඒ ඔක්කොම හරියටම වෙනවා. ඒ වගේම ස්ටුඩන්ට්ස් ලගේ පැත්තෙන් තියෙන ජෙනුයින් ස්ටුඩන්ට්ස් ටිකට මෙතනට ඇප්ලයි කරන්න පුළුවන්. එතකොට මේකෙන් වෙන්නේ ඔයගොල්ලන්ගේ වීසා රේට්ස් හයි වෙන එක. ස්ටුඩන්ට්ස්ලා ඉන්නවා නම් O levels කරලා A levels නොකර හැබැයි ඔයගොල්ලන්ට UK වලට ඇප්ලයි කරන්න පුළුවන් කැමති නම් ෆවුන්ඩේෂන් ප්ලස් ඩිග්‍රී ප්‍රෝග්‍රෑම්ස් වලට. ඒ වගේම තමයි ඩිග්‍රී එකට කැමති අය ඉන්නවා නම් අවුරුදු 3 ඩිග්‍රී එකක් තියෙන UK අනිත් රටවල් වල වගේ අවුරුදු 4 නෑ 3 years degree එක ෆාස්ට් ට්‍රැක්. ඔයගොල්ලන්ට ඉක්මනට ඩිග්‍රී එක ඉවර කරලා මාස්ටර්ස් වලට හරි ඔයගොල්ලන්ගේ වර්ක් ප්ලේස් එකට හරි ජොයින් වෙන්න පුළුවන්. ඉතින් මාස්ටර්ස් යන අයටත් බෙනිෆිට් එක දෙනවා 2 years නෙමෙයි මාස්ටර් එක 1 year. 1 year master එකක් කරලා ඉවර වෙලා ඔයගොල්ලන්ට යන්න පුළුවන්. මේ වගේම UK වල තව දීලා තියෙන මාස්ටර්ස් 2 years program එකක් ප්ලේස්මන්ට් එකත් එක්ක ඉන්බිල්ට් වෙච්ච එකක්. ඉතින් මේක හොඳයි ඔයගොල්ලන්ට ජොබ් ඉන්ඩස්ට්‍රි එකට පැන ගන්න ආසාව තියෙනවා නම් UK වල ඒ එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන් බෙස්ට් වේ ප්ලේස්මන්ට් එකත් එක්ක 2 years degree එක ගන්න. ඉතින් Maximus Education එක always thinking about the students. අපි British Council license counselors ලා. නිසා come to Maximus Education, get the correct advice and apply for the visa for the September intake. Good luck for you and welcome all of you.